හලෝ යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට අද මේ වීඩියෝ එකේ තියෙන්නේ අද අපිට ආවා මේ පට්ට දූවිලි කුණාටුවා මම අද ඒක වීඩියෝ කරගත්තා ආයි ලස්සනට ඒක බලමු මේ ඒක තමයි අද වීඩියෝ එක කාන්තාරේ දූවිලි කුණාටු මහා දූවිලි කුණාටුවක් එක්ක මහා වල පොඩි දූවිලි කුණාටුවක් එක්ක ඇවිල්ලා වැස්ස තමයි මේ කාලුනේ රස්නේ කාලේ ඉඳි ඒ වගේ විපර්යාස වලට මුහුණ දෙන්න වෙනවා අපිට ඒ මාර වල තියෙන්නේ ඔයගොල්ලත් එක තමයි සීනේ අහස වට ලස්සනයි මට මේ දේ වගේ ලස්සන දේවල් තමයි ගොඩක් ගන්නවා
එහෙනම් මේ වෙනල් මේවත් තේරම අපේ මේ අපේ කොහෙද එකමඩේෂන් එකේ ඒවා තේරම පෙරලිලා විසික් වෙලා ගිහිල්ලා තියෙන්නේ. එහෙනම් වීඩියෝ එක බලවනේ. එහෙනම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, එතකොට අමතක නොකර channel එක subscribe කරන්න. යට තියෙන බෙල් එකට පයින් ගහගෙන යන්න. එහෙනම් ඊළඟ වීඩියෝ ගන්න ජය වේවා.